යාළුවනේ අද අපේ වීඩියෝ එකෙන් මායි තාත්තයි ඔයගොල්ලොන්ට පෙන්වන්න යන්නේ ගමේ විදියට ඊටාම රසට කොහොමද වැව් මාළු උයාගන්නේ කියලා. ඉතින් අපි යාගෙන් අහලා බලමු ඒ මාළු උයාගන්නේ කොහොමද කියලා. ඒකට පාවිච්චි කරන අමුද්‍රව්‍ය මොනවාද කියලා. අපි අද තෝරගෙන තියෙන මාළු වර්ගය තමයි තිලාපියා කියන වර්ගය. ලංකාවේ බට්ටු කියලා කියනවා, සෙප්පලි කියලා කියනවා. අපි තාත්තෙන් අහලා බලමු ඒකට පාවිච්චි කරන අමුද්‍රව්‍යයත් ඒක කොහොමද කරන්නේ කියලා. අපි අද අරන් තියෙනවා මාළු කූරු දෙන්නෙක්, සමහරට කිලෝ 1.5ක් විතර තියෙනවා. තව අමුමිරිස් කරල් 3ක් විතර, බී ලුණු ගෙඩියක් හරි, රතු ලුණු ටිකක් හරි, සුදු ලුණු, ගොරකා, රම්පේ, කරපිංච, කුරුඳු පොතු, ඉඟුරු, එනසල් කරාබු නැටි, අබ, කැටලුණු, මිරිස් කුඩු, බැදුරු මිරිස් කුඩු, ඒ ලුණු. තව පොල් තෙල් ටිකක්, උකු පොල් කිරි අඬු කෝප්පයක් විතර අවශ්‍ය වෙනවා. මේ කළු පාට කොටස් හොඳට අතුල් අයින් කරගන්න ඕන. අපි අරගත්තු මාළු උයන්න ගත්තු ගොරක කෑලි ටිකයි කැටලුණුයි හොඳට මේකට දාන්න. ඔක්කොම ටික දාලා හොඳට අතුල්ලා හොදන්න. මේ වගේ 3 සැරයක්වත් අඩු ගන්න හොද ගන්න ඕනේ.
ඔයාලට මතක ඇතිනේ මම ගන්නකෝ ගොරක කෑලි කීපයක් මාළු හොද්දට. ඒක දාලා තමයි අපි මාළු හේදුවෙත්. ඒකම පාවිච්චිට ගන්නවා මාළු උයන්නත්. ඊට පස්සේ අපි ඉඟුරු කපාගත්ත ඉඟුරු වලින් කොටසක් දානවා. සුදු ලුණු වැඩි හරියක් දානවා. දාලා මම මෙතන අරන් තියෙන මිරිස් කුඩු මේස හැඳි 2මාරක් විතර ඒකත් දානවා. ලුණු ටිකකුත් දාන්න. ලුණු ඇති තරමට රසය හැටියට ලුණුත් දාගන්න. මදි නම් පස්සේ බලලා දාගන්න. දාලා මේක හොඳට එහෙම කලවම් කරලා පැත්තකින් තියලා විභාගයේ ලිපේ තියලා මේක තෙල් ටික දාගන්නවා. තෙල් හැඳි 2ක් විතර. ඒකට අපි ඉස්සරලාම අබ මීසෙන්ඩක් විතර දාගන්නවා. මේක හොඳට බැදෙද්දී අර ඉතුරු කරගත්ත ඉඟුරු ටික අපි එකයි සම්පා කරපින් ටික ඊට පස්සේ ලුණු අමුවිලි මේක දාන්න. ටෙම්පරාදු පොඩ්ඩක් වැඩිගෙන ඉද්දි මාළු ටික දාන්න. හොඳට කලවම් කරන්න. ඔක්කොම දාලා වහලා පොඩ්ඩක් වහලා තැම්බෙන්න ඉන්න බලන්න. දැන් මාළුක ඉජිලා තියෙන්නේ තැම්බිලා තියෙන්නේ හොඳට. අපි දැන් පොල් කිරි අඳු කෝප්පි දාලා ගන්න. මාළු යද්දි වැඩියෙන් හැඳි ගන්න යන්න එපා. පරිස්සමින් මේව කලවම් කරන්න ඕනේ. නැත්නම් මාළු ටික කුඩු වෙන්න වෙනවා. කිරි වැක්කෙරුවට පස්සේ ඇරලා තියන්න. පොඩ්ඩක් තැම්බිලා පොඩ්ඩක් ඉදෙනකම්.
අපි දැන් මාළුව හැදුවා ටිකක් වෙලා තියන්න ඕන මොකද ඒකට හොඳ ලුණු ඇඹුල් අල්ලන්න. ඔයාලත් කාලා හදලා කාලා හිටන් රස බලලා කියන්න. අපි තවත් මේ වගේ වීඩියෝ කොහොමද කියලා. ගොඩක් ඔයගොල්ලොන්ට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒවත් ඔයගොල්ලොන්ට බලා ගන්න පුළුවන්. අපි subscribe කරලා bell button එක click කරන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලොන්ට message එකක් එනවා. ඉතින් ඒ වගේම මේ වීඩියෝ වල තියෙන දේවල් ඔයගොල්ලෝ අත්හදා බලලා තියෙනවා නම් අපිට කමෙන්ට් කරන්න. ඒවා මොන වගේ හොඳට ආවද යම් කිසි දෙයක් ඔයගොල්ලොන්ට අපෙන් දැනගන්න තියෙනවා නම් ඒකත් අපිට කමෙන්ට් කරන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් අපි නැවතත් හමු වෙනකම් ඔයගොල්ලෝ හැමෝටම ආයුබෝවන්.